සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්නේ කොහොමද සාමාන්‍යයෙන් මම වීඩියෝ එකක් edit කරද්දී talking head වීඩියෝ එකක් tutorial එකක් edit කරද්දී මගේ voice එක enhance කරන්නේ. enhance කරනවා කියන්නේ තියෙන තත්ත්වයට වඩා තව ටිකක් polish කරන එක නැත්නම් voice එක clarity එක crispy ගතිය වැඩි කරන එක. මම මේ වැඩේ කරන්න සරල steps 4ක් use කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම මම හිතනවා මේක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඒක නිසා tutorial එක skip නොකර දිගටම set වෙලා ඉන්න. කරන්නේ Adobe Premiere software එක use කරලා. මොකද video editing එකක් කරද්දී වෙනත් softwares වලට switch වෙන්නේ නැතුව අපිට මේක Adobe Premiere වලින්ම කරගන්න පුළුවන් නම් මම හිතනවා ඒක ගොඩක් අපේ time saving එකක් කියලා. මේ steps ටික පටන් ගන්න කලින් අනිවාර්යෙන්ම ඔයා Adobe Premiere වල audio editing වගේ දේවල් කරනවා නම් අනිවාර්යෙන්ම මෙන්න මේ panel එක තියෙන්න ඕනේ. මේක තමයි audio track mixer කියන panel එක. මේ panel එක ඔයාගේ interface එකේ නැත්තම් ඔයාට සරලවම ගන්න පුළුවන් window වලට යන්න. window වලට ගියාට පස්සේ ඔයාට මෙතන audio track mixer එක බලා ගන්න පුළුවන්. audio track mix එකට ගියාම ඔයාට මෙන්න මේ විදිහට option දෙකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා audio එකක් දැනටපත් import කරගෙන නැත්නම් timeline එකක් create කරලා නැත්නම් ඔයාට මෙන්න මේ option එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන sequence 1 කියලා තියෙන්නේ මම දැනට open කරන් ඉන්න timeline එක. ඉතින් ඒක select කරලා මම audio track mix එක මගේ interface එකේ appear කරගෙන තියෙනවා. මෙතනදී ඔයාට audio track mix එකේ මෙන්න මේ විදිහට tracks බලා ගන්න පුළුවන්. මේකෙදි අදාළ track එකේ audio එක play වෙද්දී ඒ audio signal එක මෙතන appear වෙනවා. ඉතින් ඔයා මුලින්ම audio එක play කරලා බලන්න ඔයාගේ audio එකට අදාළ audio track mix එකේ track එක මොකක්ද කියලා. ගොඩක් වෙලාවට ඔයාගේ timeline එකේ ඔයාගේ audio track එක තියෙන්නේ මොකේද? example එකක් විදිහට මගේ මෙතන audio 1 කියන එකේ තියෙන්නේ. එහෙම වුණොත් අනිවාර්යෙන්ම audio track mix එකෙත් අපේ ඒ audio එකට අදාළ signal එක පෙන්වන්නේ මෙන්න මෙතන audio 1 කියන එකේ. ඔයාලට පේනවා ඇති audio කියලා නැහැ. A1, A2, A3 කියලා තියෙන්නේ. ඒ කියන්නේ audio කියන mean එක. ඉතින් මෙතන හැටියට මගේ timeline එකේ audio 1 කියන එකේදී මගේ voice එක තියෙන්නේ. එතකොට මගේ audio track එකට ආවට පස්සේ මෙන්න මෙතන A1 කියන එකට අදාළ සිග්නල් එක තමයි මට මෙතනදී ප්‍රයෝජනවත් වෙන්නේ. ඒ වගේම තමයි ගොඩක් අය audio එකක් edit කරද්දී EQ එකක් add කරද්දී noise reduction එකක් add කරද්දී ගොඩක් පුරුදු වෙලා ඉන්නවා. effect panel එකට ගිහිල්ලා අදාළ audio effect එක search කරලා ඒක drag and drop කරනවා ඔයාගේ audio track එකට. හැබැයි අපි හිතමු අපේ audio එක මෙන්න මේ විදිහට කොටස් කිහිපයකට cut වෙලා තියෙනවා කියලා. ඉතින් මෙතනදී මගේ voice clip එක කොටස් 3කට තියෙන්නේ. එහෙම වුණොත් මට සිද්ධ වෙනවා මම අර දාන effect එක අර කරන වෙනස්කම් මේ කොටස් 3ටම copy paste කර කර ඉන්න. ඒක ඉතාමත් කරදරකාරී වැඩක්. ඉතින් අපිට පුළුවන් එහෙම නැතුව අපි මේ audio එක තියෙන සම්පූර්ණ track එකටම අපි apply කරන effects ටික එකපාරම add කරගන්න. ඉතින් ඒකට තමයි අපිට මෙන්න මේ audio track mixer කියන panel එක අවශ්‍ය වෙන්නේ. audio track mix එකේ ඔයාට වම් අත පැත්තේ මෙන්න මේ විදිහට පුංචි arrow එකක් බලා ගන්න පුළුවන්. මම මේ arrow එක select කරනවා. select කරාට පස්සේ ඔයාට මේ විදිහට panels ටිකක් නැත්නම් boxes ටිකක් appear වෙනවා. මේකට සාමාන්‍යයෙන් කියන්නේ effect track එක කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ උඩ section එකේ බලා ගන්න පුළුවන් slots තියෙනවා. ඉතින් අපි මෙන්න මේ A1 කියන එකේ මෙන්න මේ slot වලට මොකක් හරි effect එකක් add කරොත් අපේ timeline එකේ A1 track එකටම ඒ effect එක appear වෙනවා. ඒ වගේම තමයි අපි මෙතන A2 track එකට අදාළ effect rack එකට effects add කරොත් ඒ effects appear වෙන්නේ A2 කියන audio track එකට. ඒ කියන්නේ මට මේ voice එකට effect එකක් දාන්න ඕන නම් A2 එකට දාලා හරියන්නේ නැහැ. මම දාන්න ඕනේ A1 කියන section එකේ තියෙන effect rack එකට. effect rack එකේ උඩ section එකේ ඔයාට මේ විදිහට slots ටිකක් බලා ගන්න පුළුවන්. මේ slot වල ඉස්සරහන් ඔයාට පුංචි arrow එකක් තියෙනවා. මේ arrow එක select කරාට පස්සේ අපිට Adobe Premiere තුල audio සම්බන්ධව use කරන්න පුළුවන් හැම effect එකක්ම මෙතන appear වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම effects use කරන්න කලින් මගේ first step එකට යනවා. මම first step එක විදිහට මගේ voice එකට මුලින්ම කරන්නේ මගේ voice එකේ gain එක වැඩි කරගන්න එක. gain එක කියන්නේ volume එක නෙමෙයි. ගොඩක් අය හිතන්නේ volume එක වැඩි වෙනවා කියලා. volume එකත් මේකෙන් up වෙනවා. හැබැයි gain එක කියන්නේ අපේ voice එකේ තියෙන detail enhance වීමක්. අපි හිතමු අපේ voice එකේ low tang bass ඒ වගේම treble ගතිය මේ හැම දෙයක්ම enhance වීමක් තමයි audio gain එකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් normally අපිට audio එකේ volume එක වැඩි කරගන්නවා නම් අපිට හැකියාව තියෙනවා මෙන්න මෙතන audio track එකට ඇවිල්ලා ඔයාලට පේනවා ඇති මෙතන line එකක් තියෙනවා. මේ line එක up කරන්න. හැබැයි එතනදී වෙන්නේ volume up එකක්. ඒ වගේම තමයි ඔයාට තවත් විදිහකින් volume එක up කරගන්න පුළුවන්. මම නැවතත් එන audio track mix එකට
එකට මේ effect rack එක මම hide කරගන්නවා. මගේ A1 එකේනේ audio එක තියෙන්නේ. එතකොට මට පුළුවන් මෙන්න මේ level එක වැඩි කරලා audio එකේ නැත්නම් track එකේ volume එක වැඩි කරගන්න. හරි මගේ first step එක විදිහට මගේ voice එකේ gain එක වැඩි කරගන්නවා. ඒකට මම කරන්නේ මේ tracks හැම එකක්ම highlight කරනවා මේ විදිහට. ඊට පස්සේ track එකක් උඩ right click කරනවා. right click කරාට පස්සේ මෙතන audio gain කියන option එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට right click කර කර ඉන්න අවශ්‍ය නැහැ. මේ විදිහට clips ටික highlight කරලා keyboard එකේ G අකුර press කරන්න. එතකොට අපිට audio gain window එක එනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට audio gain window එක බලා ගන්න පුළුවන්. මෙතන මෙන්න මේ දෙවණි එකට tick එක දාන adjust gain by කියන එකට. ඊට පස්සේ මෙතන ඔයාගේ audio එකේ gain එක වැඩි කරගන්න නම් ඕන මෙතන value එකක් type කරන්න. example එකක් විදිහට මම මෙතන 6 type කරනවා. 6 type කළා ඔයාලට පුළුවන් මෙතන okay කියන එක press කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති අපේ audio එකේ මෙන්න මේ wave form එක up වුණා. මම මේක control Z press කරනවා. ඔයාලට පේනවා ඇති මේ තියෙන කලින් තිබ්බ විදිය. ඒ වගේම මේ තියෙන්නේ gain එක වැඩි කරාට පස්සේ එන විදිය. ඒ වගේම තමයි අපි හිතමු ඔයා record කරපු voice එකක යම් කිසි විදිහකින් මේ audio wave form එක මේ විදිහට පෙන්වන්නේ නැහැ. මේ උඩ line එක touch වෙලා තියෙනවා. මම example එකක් විදිහට gain එක ටිකක් වැඩිපුර වැඩි කරලා පෙන්වන්නම්. මම මෙන්න මේ විදිහට highlight කරලා G press කරනවා. ඊට පස්සේ අපි මෙතන type කරමු 10. right ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට gain එක තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ track එකේ උඩ හරියක් touch වෙලා. එහෙම වුණොත් අනිවාර්යෙන්ම අපේ audio එක distortion එකක් වෙනවා. ඒ කියන්නේ අහන කෙනාට අපහසු වෙනවා. එහෙම තිබ්බත් ඔයාලට පුළුවන් ඔයාගේ track එක highlight කරා G press කරලා මෙතන value එක අපි නිකන් value එකක් නේ type කරේ. ඔයාට මේ පාර කරන්න තියෙන්නේ ඍණ ලකුණත් එක්ක value එකක් type කරන්න. මම මෙතන ඍණ ලකුණත් එක්ක 10 type කරනවා. මොකද මම 10ක් නේ වැඩි කරේ. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ gain එක අඩු කරගන්නත් පුළුවන් එතන gain window එකෙන්. මම හිතනවා audio gain එක සම්බන්ධව හොඳ idea එකක් එන්න ඇති. අනිවාර්යෙන්ම ඔයාගේ timeline එකේ ඔයාගේ audio track එක දිහා බැලුවාම මේ waveform එක ඉතාමත් අඩු මට්ටමක නම් තියෙන අනිවාර්යෙන්ම gain එක plus පැත්තට වැඩි කරන්න. මම කරන දෙවෙනි step එක තමයි මම නැවතත් යනවා මගේ audio track mix එකට ගිහිල්ලා මගේ effect rack එක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මම යනවා පළවෙනි slot එකට. පළවෙනි slot එකේ arrow එක select කරලා මෙතන පහතින් බලා ගන්න පුළුවන් noise reduction කියලා. මෙතන මම de-noise කියන එක add කරගන්නවා. මෙතනදී වෙන්නේ ප්‍රධාන වශයෙන්ම අපේ voice එකේ මොකක් හරි background පුංචි noise එකක් තියෙනවා නම් ඒක අපිට මෙතනින් reduce කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට effect එක add කරලා මේ effect එක double click කරන්න. ඊට පස්සේ ඒ effect එකට අදාළ window එක මේ විදිහට ඔයාට happy වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේ උඩ section එකේ presets කියලා බලා ගන්න පුළුවන්. මෙතනදී preset එකක් add කරන්නත් පුළුවන්. ඔයාගේ voice එකේ ගොඩක් noise ගතිය තියෙනවා නම් මෙතන heavy noise reduction එකක් add කරගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕන මෙන්න මේ පහතට ආවට පස්සේ ඔයාලට amount කියලා එකක් බලා ගන්න පුළුවන්. මේ amount එකෙන් තමයි අපේ noise reduction එක මොන amount එකද එන්න ඕනේ කියන එක decide කරන්නේ. ඉතින් ඔයා ඔයාගේ voice එකට මේ noise reduction එක මෙන්න මේ ගානට වගේ වැඩි කරනවා නම් ඒ ඔයාගේ voice එකට කරගන්න ලොකු හානියක්. මොකද මේ noise reduction එකේ අපේ voice එකේ තියෙන ලස්සන තැන් ඒ වගේම අපේ voice එකේ තියෙන සමහර detail decrease කරනවා. එතකොට ටිකක් අපේ voice එක quality lost වෙන්නත් පුළුවන්. අපි මේ හැම දෙයක්ම කරන්නේ අපේ voice එක quality up කරගන්නනේ. ඉතින් de-noise එක වැඩිපුර දුන්නොත් වෙන්නේ ඔයාගේ voice එකේ quality එක drop වෙන එක. ඉතින් මගේ මෙතන voice එකේ හැටියට නම් මම මෙතන light noise reduction කියන එක use කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපේ amount එක මෙන්න මේ ගානට එන්නේ. මම ඒකිනුත් තරමක් අඩු කරගන්නවා. right. ඊට පස්සේ මේ window එක close කරගන්නවා. ඒ වගේම තමයි ඔයා මේ විදිහට effects add කරද්දී ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ timeline එකේ මේ විදිහට play head එක ගෙනහිල්ලා space bar එක press කරලා ඔයාගේ audio එක play කරන ගමන් මේ effects adjust කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාට පුළුවන් audio එකේ එක part එකක් loop කරගන්න. ඒ කියන්නේ අපි හිතමු අපි effects adjust කරන අතරේ අපේ audio track එකේ මේ විදිහට ගිහිල්ලා audio track එක අවසාන වෙනවා. එතකොට අපිට නැවතත් play කරන්න ඕන. ඉතින් එහෙම කර කර ඉන්න අවශ්‍ය නැහැ. ඔයාට කරන්න තියෙන්නේ audio එකේ යම් කිසි කොටසක් මේ විදිහට highlight කරගන්න. play head එක මෙතනින් තියලා I press කරන්න. ඊට පස්සේ මෙන්න මේ හරියට ඇවිල්ලා O press කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරිය highlight වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන Adobe Premiere වල program monitor එකේ මෙන්න මේ විදිහට පහතට එන්න මෙතන button set එක කෙරවලේ ඔයාලට plus icon එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට මෙන්න මේ විදිහ icon එකක් බලා ගන්න පුළුවන් loop playback කියන එක. මේක drag කරගෙන ඇවිල්ලා මේ button set එක තියෙන section එකට අතාරින්න. අතහැරලා මේ window එක okay කරන්න. okay කරාට පස්සේ ඔයාලට මෙතන ඒ icon එක බලා ගන්න පුළුවන්. මේ icon එක active කරන්න. active කරාට පස්සේ ඔයාගේ මෙන්න මෙතන ඉඳන්
මෙතනට ප්ලේ වෙලා නැවතත් මුල ඉඳලා ප්ලේ වෙනවා. ඒ විදිහට දිගටම ලූප් එකක් විදිහට ප්ලේ වෙනවා. ඒක අයින් කරගන්න ඕන නම් නැවතත් මේ ලූප් අයිකන් එක ඕෆ් කරලා ඔයාට ඒක හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ highlight කරපු part එක අපිට නැති කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට ඇවිල්ලා right click කරන්න. right click කරාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් clear in and out කියන option එක. මේක select කරලා ඔයාට highlight එක remove කරගන්න පුළුවන්. හරි දැන් මට කරන්න තියෙන්නේ මගේ third step එක. මම නැවතත් යනවා audio track mix එකට. ඒකේ effect track එකේ දෙවනි slot එක ඉස්සරහින් තියෙන arrow එක select කරනවා. ඊට පස්සේ මම යනවා මෙතන amplitude and compression කියන එකට. ඒකේ ඔයාට බලා ගන්න පුළුවන් heart limiter කියලා effect එකක් තියෙනවා. මම මේක add කරගන්නවා. මේකෙදි ප්‍රධාන වශයෙන්ම වෙන්නේ සාමාන්‍යයෙන් අපි music track එකක් වෙන්න පුළුවන්. ඒ වගේම voice over එකක් වෙන්න පුළුවන්. ඒ voice over එක play කරාට පස්සේ ඔයාට Adobe Premiere වල මෙන්න මේ section එකේ ඔයාගේ audio signal එක බලා ගන්න පුළුවන්. මම මේක ඔයාලට play කරලා පෙන්නන්නම්. මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් සමහර වෙලාවට මගේ මේ audio signal එක red වෙනවා. ඉතින් එහෙම red වෙනවා නම් අනිවාර්යෙන්ම ඒක ඔයා නිවැරදි කරගන්න ඕන. ඒකට හේතුව තමයි එහෙම red වෙනවා නම් අනිවාර්යෙන්ම audio distortion එකක් එනවා. ඒ කියන්නේ අහන කෙනාට අපහසු වෙන සහ අහන කෙනාගේ speakers දෙදරන්න වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම අපි මේක limit කරගන්න ඕන. මෙන්න මෙතන -6 සහ මෙතන -12 කියන අගයන් අතරට. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන්ම hard limit එකෙන් වෙන්නේ. ඉතින් දැන් මම කරගන්න යන්නේ අන්න ඒක. ඊට පස්සේ මම නැවතත් audio track mix එකේ මගේ hard limit effect එක double click කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට window එකක් බලා ගන්න පුළුවන්. මෙතන presets කියන section එකෙන් ඔයාලට පුළුවන් මේ presets experiment කරලා බලන්න. මම presets add කරන්නේ නැහැ. මම කරන්නේ මෙතන maximum amplitude කියන එක -6 දෙනවා. හරි මේ විදිහට රින high type කරලා මම මේ window එක close කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මේ audio එක play කරලා. ඔයාලට පේනවා ඇති කලින් මෙතන රින 6 ඉක්මවා මගේ audio එක play වුණා. නමුත් දැන් රින 6ට limit වෙලා තියෙනවා සම්පූර්ණයෙන්ම මගේ voice signal එක. මගේ voice එක enhance කරන කාරණේදී මම කරන lastම step එක නැත්නම් හතරවෙනි step එක තමයි. ඒකට මම යනවා නැවතත් audio track mix එකට ගිහිල්ලා මෙතන empty slot එකක් තෝරගන්නවා. ඒක ඉස්සරහින් තියෙන arrow එක select කරනවා. ඊට පස්සේ මම යනවා filter and EQ කියන section එකට. ඊට පස්සේ ඒක යටතේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් parametric equalizer කියලා එකක්. මම මේක select කරනවා. select කරාට පස්සේ ඒක උඩත් මම double click කරනවා මේ විදිහට. double click කරාට පස්සේ මේ window එකේ කලින් effects වල වගේම ඔයාට මෙතන presets බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාට හැකියාව තියෙනවා මෙන්න මේ voice enhancer කියන එක දෙන්න. කලින් මම use කරේ මේ voice enhancer කියන effect එක. දැන් මම use කරන්නේ මෙතන loudness maximizer කියන එක. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් graph එකක් L සහ H කියලා. L එකෙන් ප්‍රධාන වශයෙන්ම වෙන්නේ අපේ voice එකේ තියෙන bass ගතිය increase කරන එක. H point එකෙන් ප්‍රධාන වශයෙන්ම වෙන්නේ අපේ voice එකේ තියෙන clarity එක නැත්නම් crispy ගතිය නැත්නම් treble ගතිය ටිකක් enhance කරන එක. ඉතින් මම කරන්නේ මෙන්න මෙතන L point එක select කරනවා. select කරලා මෙන්න මේ ගානට වගේ adjust කරගන්නවා. මේක ඔයාලට කැමති ප්‍රමාණයකට adjust කරන්න. ගොඩාක් උඩට adjust කරන්න එපා. එහෙම වුණොත් voice එකේ distortion එකක් ඇති වෙන්න පුළුවන්. මම නැවතත් එනවා H point එකට. H point එකත් මම මෙන්න මේ ගානට වගේ හදා ගන්නවා. හරි ඊට පස්සේ මම මේ window එක close කරගන්නවා. හරි දැන් අපි මේකේ preview එකක් බලමු. මගේ original තිබ්බ voice එක සහ මේ විදිහට effects දාලා enhance කරාට පස්සේ මොන වගේ outlook එකක්ද එන්නේ කියලා. සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන Adobe Premiere tutorial එකක්. ඉතින් අද කතා කරන්නේ කොහොමද මෙන්න මේ වගේ මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති. අනිවාර්යෙන්ම CREATIVEARTLK channel එක subscribe කරන්න. මේ විදිහේ ගොඩක් content ඔයාලට CREATIVEARTLK channel එකේ දැනටමත් අප්ලෝඩ් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ස්පෙෂලි කියන්න ඕන CREATIVEARTLK playlist ගැන. ඉතින් ඔයාලට Adobe Premiere ඉගෙන ගන්න ඕන නම් මම දැනට වීඩියෝස් ගොඩාක් කරලා තියෙනවා. ඉතින් මේ ගොඩ එකපාර බලන්න යන්න එපා. මම playlist වෙන් කරලා හදලා තියෙනවා Premiere Basic, ඒ වගේම Premiere Advanced සහ Premiere වලින් කොහොමද effects create කරගන්නේ සහ Premiere අපිට එදිනෙදා හම්බ වෙන errors fix කරගන්නේ කොහොමද මේ විදිහට playlist වලට කල්ලා තියෙනවා. ඉතින් අනිත් tutorials උත් එහෙම තමයි. Photoshop Basic ඕන නම් Basic playlist එක follow කරන්න. Advanced ඕන නම් Advanced, Tips ඕන නම් Tips. මේ විදිහට ඔයාට ඕන කරන playlist එක තෝරගෙන බලන්න. එතකොට ඔයා ඉගෙන ගන්න topic එක boring නොවි, එපා නොවි ඔයාට ආසාවෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් හැමදාමත් වගේ මතක් කරනවා අපිව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. bell notification එකෙන් ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් upload කරපු සැනින්ම ඒ content එක ගැන දැනුවත් වෙන්න. ඉතින් ආයතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්. Rearrange all the bad to okay. Take the worst thoughts saying, turn them to a game. Take the best thoughts saying, put them on display. On repeat in your brain till you're feeling no more pain. Never slow yourself down, you can do
some more. Push past all the